කොහමද ඔයාලට? වෙනද වගේම අදත් ඔයාලා හැමෝම හොඳින් ඇති කියලා හිතනවා. ඒ වගේම මගේ YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. ඉතින් තවම මාව subscribe කරලා නැතිනම් දැන්ම ගිහින් subscribe කරන්න. වටින ලස්සන වැදගත් වීඩියෝස් ඔයාලට මගේ channel එකෙන් බලා ගන්න පුළුවන්. අපි අද කතා කරන්න යන්නේ ලස්සන මලක් ගැන. ඔයාලා හැමෝම දාන lipstick ගැන. මල දිහා බැලුවම ඔයාලට පේනවද මේක lipstick කූරක හැඩයක්? මේ මලේ හැඩේ නිසා තමයි අපි මේකට lipstick කියලා කියන්නේ. හරිම ලස්සන. ඒ වගේම වටිනාකමින් ඉහළ හැගින් ප්ලාන්ට් එකක් විදිහට අපිට මේ ලිප්ස්ටික් අපේ ගෙවත්ත ලස්සන කරගන්න හදාගන්න පුළුවන්. ඔයා මේ දකින්නේ ලිප්ස්ටික් ප්ලාන්ට් එක. මගේ ළඟ තියෙන මේ ප්ලාන්ට් එක මටත් වඩා උසයි. හොඳ පෝෂණයක් එක්ක ඒ වගේම ගැළපෙන දේශගුණයක් එක්ක මේ ප්ලාන්ට් එක හොඳින් වැඩෙනවා. ඒ වගේම දැන් ගොඩක් මිල ඉහළ වෙළඳපොළ වටිනාකමක් තියෙන ප්ලාන්ට් එකක් විදිහට මේ ප්ලාන්ට් එක අපිට අඳුර ගන්න පුළුවන්. කහ පාට තියෙනවා, රෝස පාට තියෙනවා, ඒ වගේම රතු පාට තියෙනවා, තව එක එක ලස්සන පාට තියෙනවා. කොකිස් yellow කියලා තව ලිප්ස්ටික් එකක් තියෙනවා. මම හිතන්නේ ඒක නම් ඔයාලා හැමෝගෙම ගෙවල් වල ඇති. මේ ප්ලාන්ට් එක අපිට ඉන්ඩෝ ප්ලාන්ට් එකක් විදිහට ගන්න පුළුවන්. ඒ වගේම වෙරන්ඩා එක ලස්සන කරගන්න වෙරන්ඩා වල එල්ලන්නත් මේක යොදා ගන්න පුළුවන්. මල් හැදෙන කාලෙට මල් පිරුණා මේක මාර ලස්සනයි. මම ඔයාලට ෆොටෝ එකක් දාන්නම් කොහොමද මල් හැදුනාම මේක තියෙන්නේ කියලා. මේ තියෙන මල් පිරුණු පඳුරු ඉතින් වෙරන්ඩා එකේ මේ වගේ ලස්සන පොට් එකක් කෙලලා තිබ්බම කොහොමද ඒකේ ලස්සන කියලා නිම කරන්නේ. මේ තියෙන පොහොට්ටුවක්. මේ පොහොට්ටුවෙන් ලිප්ස්ටික් කෝරා කෙලියට එන විදිහට චූටි බල්බ්ස් වගේ ඒවා එළියට එනවා. ඒ තමයි පොහොට්ටුව. මල ඉතුරු ටික ඊට පස්සේ මෙන්න මේ විදිහට පිපිලා එනකොට මේ මල හරිම ලස්සනයි. එකට එක පොදියට පුගුරක් වගේ හැදෙන නිසා ප්ලාන්ට් එක හරිම ලස්සනයි. වැල පුරාම මල් හැදෙනවනේ. ඉතින් රතු පාටට රෙද්දක් එල්ලුවා වගේ තමයි මේක හැදෙන්නේ. ඔයාලගේ ගෙදර ලිප්ස්ටික් ප්ලාන්ට් එකක් නැත්නම් කොහෙන් හරි හොයාගන්න. ඔයාගේ මල් එකතුවට අනිවාර්යයෙන්ම මේ වගේ පැලයක් එකතු කරගන්න අමතක කරන්න එපා. ඒ වගේම එක පාට වර්ග වලින් තියෙන නිසා කලෙක්ෂන් එකක් හදාගන්නත් ඔයාලට පුළුවන්. මගේ ළඟ දැනට තියෙන වර්ග වල ඉන්න රතු පාට විතරේ මල් හැදලා තියෙන. ඒක සාමාන්‍යයෙන් කාලයක් යනවා මල් හැදෙන්න. ඒ කියන්නේ වර්ෂයේ එක්තරා කාලයකට විතරයි මල් හැදෙන්නේ මේ වගේ. එක පාටවලට එක කාලවලට තමයි මල් හැදෙන්නේ. සාමාන්‍යයෙන් වහින කාලෙට මල් හැදෙනව ගොඩක් අඩුයි. හොඳටම වැහැලා පෑවුවම තමයි මේකේ මල් හැදෙන්නේ. මල් හැදෙන පොඩක් අවුව ඕනේ ඔයාලා. ඉතින් වෙරන්ඩා එක ඇතුලේ එල්ලනවා නම් අවුව චුටක් වැටෙන තැනක එල්ලන්න. ඒ වගේම තමයි තද අවුවේ එල්ලන්නත් එපා. තද අවුවට පත්‍ර මෙවුවා වෙනවා. මේවා වෙනවා කියන්නේ පිච්චෙනවා. අපි බලමු ලිප්ස්ටික් ප්ලාන්ට් කොහොමද අපි බෝ කරගන්නේ කියලා. ඉතින් මේ තියෙන මගේ ළඟ තියෙන තවත් ප්ලාන්ට් පොට් එකක්. මේකෙන් අපි චූටි අත්තක් කපා ගමු. මේ අත්ත හොඳටම ගැලපෙනවා අපිට ප්ලාන්ට් බෝ කරගන්න. ඉතින් චූටි කෑල්ලක් තිබ්බත් අපිට මේකෙන් ප්ලාන්ට් බෝ කරගන්න පුළුවන්. තවත් මේ අත්ත අපි කපලා වෙන් කරගෙන කොහොමද බලමු මාධ්‍ය හදාගන්න. ඒ වගේම හරිම ලේසියෙන් මුල් අද්ද ගන්න පහසු ක්‍රමයක් මම ඔයාලට කියලා දෙනවා. මේ විදිහට කපා ගන්න. ඊට පස්සේ මේ තියෙන්නේ කපාගත් එක අපිට මේක දෙකට කපා ගන්න උනත් පුළුවන්. සමාන්තරව දෙපැත්තට විහිදලා තියෙන කොළ දෙක සහිත අපිට සෙන්ටිමීටර් 1ක පමණ ප්‍රමාණයක් වුණත් මේක මුල් අද්ද ගන්න හොඳටම ප්‍රමාණවත්. ඉතින් අපි බලමු කොහොමද මාධ්‍ය මිශ්‍රණය හදාගන්නේ කියලා. මේ තියෙන්නේ මම අද ගන්න මාධ්‍ය මිශ්‍රණය. මේ තියෙන්නේ ගොම. මේ තියෙන්නේ කොහොබත්. කොහොබත් ඉතින් ඔයාලට ගන්න පුළුවන්. මම කොකෝ පීට් වල කොහොබත් තමයි මෙතනදී අරගෙන තියෙන්නේ. මොකද ගොඩක් සියුම් නිසා ඒක ඒකේ කැටයක් වගේ එකක් තියෙනවා. ඉතින් ඒක මම කුඩු කර ගන්නවා. ඒ තියෙන්නේ කොහොබත්. ඒ වගේම මේ තියෙන්නේ වැලි. මේ තියෙන්නේ පොල්ලෙලි. ඉතින් මම මල් පෝච් වලින් ඇන්තූරියම් පෝච් වලින් අයින් කරන කොහොබත් පොල්ලෙලි ගත්තේ. බොරළු ටිකකුත් තියෙනවා. ඉතින් අපිට පුළුවන් වඩාත් ලිහිල් මාධ්‍යයක් හදාගන්න මේකට ඇන්තූරියම් වගේම තමයි. කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මේ මාධ්‍ය මිශ්‍රණය දැම්මට පස්සේ ඔයාලට පුළුවන් ඉක්මනට මුල් අද්ද ගන්න. ඒ වගේම තව රහසක් තියෙනවා ඉක්මනට මුල් අද්ද ගන්න කෝමාරිකා පිත්තකින් කොහොමද ඉක්මනට මුල් අද්ද ගන්න කියලා මම කියන්නම් ඔයාලට. මේ තියෙන ගොම පොහොර එකක් මම ඒක හොඳට හදාගෙන තියෙනවා. හොඳට අවුවේ වේලලා. ඉතින් අපි මේ ටික ඔක්කොම එකට මික්ස් කරගමු. ඒ වගේම මෙතනදී ඔයාලට කියන්න තියෙන තවත් එක් කාරණාවක් තමයි පොහොර විදියට අපිට ඔස්මොකොට් එකතු කරගන්න පුළුවන් ලිප්ස්ටික් ප්ලාන්ට් එකට. ඔස්මොකොට් NK2 මික්ස් එකේ ලොකු ගස් වලට පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපි ඇන්තූරියම් වලට පොහොර යොදන ආකාරයටම තමයි ලිප්ස්ටික් වලටත් පොහොර යොදාගන්නේ. ගොඩාක්ම ලිහිල් මාධ්‍යයක්වත් නෙවෙයි අපි මේක හිටවන්නේ මෙන්න මේ වගේ පස් සහිත මාධ්‍යයක. ඉතින් මම මේ විදිහට චූටි පොට් එකක් අරගෙන මේකට පුරව ගන්නන්නේ පස් ටික. පොට් එක පිරෙන්නම පස් පුරව ගන්න එපා. මොකද එතකොට පෝෂක පදාර්ථ උරා ගන්න තියෙන හැකියාව අඩුයි. ඒක නිසා අපි මේ විදිහට පොට් එකේ සාමාන්‍යයෙන්
3න් 2 විතර වෙන්න පස් පුරව ගන්නවා. ඊට පස්සේ අපි කොමාරිකා පිටි කෑල්ලක් වෙන්න මේ විදිහට කපලා මේ විදිහට තියා ගන්නවා. ඉතින් මේකෙන් වෙන ප්‍රධානම කාරණාව තමයි මට මුල්ලද්ද ගන්න පහසු වෙනවා. මොකද අපි ප්ලාන්ට් එකක් මේ විදිහට මෞෂාකයෙන් කපලා වෙන් කරගත්තා මේක වියලෙනවා. ඒක නිසා අපි කොමාරිකා අත්තක මේ විදිහට ගහලා හැදුවම ඒක වියලෙන්න දෙන්නේ නැහැ. ඒ වගේම මුල්ලද්ද ගන්න වේගය ඊටාම වැඩි සීග්‍රෙන් මුල් අදිනවා. ඊට පස්සේ අපිට පුළුවන් මේ විදිහට ආපහු පස් ටිකක් දාලා මේක වටේට වහගන්න. ඉතින් වෙළඳ පොලේ මේ ලිප්ස්ටික් ප්ලාන්ට් එකක් සාමාන්‍යයෙන් අඩියක් විතර දිග ප්ලාන්ට් එකක් ඔයාට පුළුවන් රුපියල් 250කට වගේ ගන්න. මේ ප්ලාන්ට් එක හදාගන්න පුළුවන් තවත් ලේසි ක්‍රමයක් තියෙනවා පොල්ලෙලි වල ඔතලා මුල්ලද්ද ගන්න. ඉතින් මම මේ විදිහට ඔයාලට තව වීඩියෝ එකක් අරගෙන එන්නම් ඉක්මනටම කොහොමද මේ විදිහට කරන්න කියලා. එතකන් අපිට පහසු විදිහට ලේසි විදිහට මේ විදිහට කරගෙන යන්න ඔයාලට පුළුවන්. දැන් හරිය මම ප්ලාන්ට් එක හිටවගෙන ඉවරයි. ඊට පස්සේ ටික දවසකට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මුල් ඇදලා ගහල් අත්ත ලොකු වෙලා තියෙනවා. දැන් අපිට පෝච්චි මාරු කරන්න පුළුවන්. ඒ වගේම හැංගින් පොට් එකකට දාන්න පුළුවන්. මේක ලස්සනට එල්ලෙන ශාකයක් නිසා හැංගින් පොට් එකක එල්ලනවා නම් වඩාත් ලස්සනයි. ඒ වගේම මම මීට කලින් වීඩියෝ එකක ඔයාලට කියලා දීලා තියෙන විදිහට රුක්ටා හෝමෝන් එකත් චුට්ටක් දානවා නම් ඉක්මනට මුල්ලද්ද ගන්න පුළුවන්. තවමත් බලපු නැති රුක්ටා හෝමෝන් එක ගැන කියන ඒ වටින වීඩියෝ එක මම ඩිස්ක්‍රිප්ෂන් එකට ඇඩ් කරන්නම්. ඔය අනිවාර්යයෙන්ම ගිහින් එතනින් බලන්න කොහොමද ඒක කරන්න කියලා. ඒ වගේම තමයි විසිතුරු මල් වගා ව්‍යාපාරයට ඔයාලට දැනුම උපදෙස් ලබා දෙන ගොඩක් වීඩියෝස් මගේ YouTube channel එකේ තියෙනවා. ගෙදර ඉඳන්ම ඔයාලට ආදායමක් හොයාගන්න පුළුවන් වෙන විදිහට විසිතුරු මල් ව්‍යාපාරය කරන්නේ කොහොමද කියන කාරණාව සම්බන්ධයෙන් මගේ වීඩියෝස් වල තියෙනවා. ඔයාලට පුළුවන් මාව subscribe කරලා නැත්නම් දැන්ම ගිහින් subscribe කරන්න. ඒ වගේම තමයි Facebook page එක follow කරලා නැත්නම් Facebook page එකත් follow කරන්න. TikTok එකත් follow කරන්න. ඔයාලට තියෙන ගැටලු අනිවාර්යයෙන්ම comment එකක් දාගෙන යන්න. like එකක් දාගෙන යන්න. යාළුවන්ටත් බලන්න share කරගෙන යන්න. ඔයාට මේ screen එකේ පේන WhatsApp number එකට message එකක් දාගෙන යන්නත් පුළුවන්. ඉතින් විසිතුරු මල් වගා ව්‍යාපාරයෙන් ජීවිතය සාර්ථක කරගත්ත ගොඩක් අයගේ ලස්සන චරිත කතා ඔයාලට ඉස්සරහට බලා ගන්න පුළුවන් මගේ channel එකෙන්. මොනවා හරි ඔයා කැමති මාජාතියක් මගෙන් order කරගන්න ඕනේ නම් WhatsApp එකට message එකක් දාන්නත් අමතක කරන්න එපා. අනිවාර්යයෙන්ම ඔයාලට අවශ්‍ය මල් මගෙන් ගන්න පුළුවන්. ඉතින් අදට ගිහින් එන්නම්. ඔයාලට අන්තිමට බලන්න පුළුවන් මම මේ මල් හදන්නේ කොහොමද කියලා ලිප්ස්ටික් පැල බෝ කරාම ඒවා අන්තිමට තියෙන්නේ කොහොමද කියලා මම අන්තිමටම ෆොටෝ එකක් දාන්න. ඒ ප්ලාන්ට් එකක් සාමාන්‍යයෙන් ඔයාලට 150කට වගේ විකුණන්න පුළුවන්. මම මේ කියන්නේ තොග මිල. ඉතින් ඔයා මේ වගේ ප්ලාන්ට් 100ක් එළියට දැම්මත් මාසෙට ඔයාලට කීයක් උපයන්න පුළුවන්ද කියලා ඔයාම හිතලා බලන්න. ඉතින් මේකට වැඩිය මහන්සි වෙන්න ඕනේ නැහැ. ඔයාගේ දිනචර්යාවෙන් පැය 2ක් විතරක් වේසිලා මේ ප්ලාන්ට් හදන්න. ඉතින් අතට ගිහින් එන්නම්. පරිස්සමෙන් සතුටින් ඉන්න.